එමොටම සුබ දවසක්. විශේෂ දෙයක් තමයි ඔයගලන්ට දෙනුත් කරන්න යන්නේ. ඉස්සර කාලේ ඉඳලා පරිස්සම් කරපු දෙයක් බලමු කොහොමද මේක පරිස්සම් කරගන්නේ කියලා. වෙන මොකුත්ම නෙමෙයි කොසයට. කොසයට ඉස්සර පොළොවයට කොසයට දාලා සෑහෙන කාලයක් පරිස්සම් කරලා තියෙනවා. කොසයට එක අද මේක සම්පූර්ණයෙන්ම බලමු කොහොමද මේක කරගන්නේ කියලා. වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න. එතකොට තමයි ඒක තේරෙන්නේ හරියට ඒක කරගන්නේ කොහොමද කියලා. මේ කොසයට ටික හැමෝම එකතු කරගන්න වෙනවා. මේ යන තත්ත්ව පොඩ්ඩක් අමාරු තත්ත්වයකින් යන්නේ. ඒ කොසයට ටිකක්වත් ඉතින් පරිස්සම් කරගත්තොත් තරට හොඳයි. ගොඩක් අය දන්නේ නැහැ දැන් කොසයට ටික කොහොමද පරිස්සම් කරගන්නේ කියලා. වෙලි කොසයට පරිස්සම් කරගන්නේ කොහොමද කියලා අපි බලමු. කොසයට ටික හොඳටම හොදගෙන හොඳට වේලවන්න ඕනේ. වේලවලා වෙලි ටිකක් ගන්න ඕනේ. හොඳ වේලිච්ච වෙලි ටිකක් ගන්න ඕනේ. ඉස්සරහට බලමු මේක කරන්නේ කොහොමද කියලා බලාගන්න. මේක හැමෝටම දෙනවත් කරන්න හැමෝටම දුම බලවතා